යාළුවනේ අද මං අර බස් ගේම් එකේ තවත් වීඩියෝ එකක් ගෙන එනවා. මේ වීඩියෝ එකේ මං යාළුවනේ මං KDH එක ගත්තා. KD එක ගන්නකො 4000ක් ඕනේ. ඊට පස්සේ ඉතුරු වුණා 2000 ගාණක්. ඔන්න බලාගන්න අපි මේ විදිහට ගේම් එක ඕපන් කරගන්න සිලෙක්ට් කරගන්නවා මං ගාලු කොටුව. ඔයාලා මේක සබ්ස්ක්‍රයිබ් කරලා මේක එකතු වෙන්න. ඔන්න යාළුවනේ දැන් කට්ටිය නගිනවා. අපි ඔයාලට තව කලින් වීඩියෝ එකක් පස්සේ ගේන්නම්. මේ මුල අන්තිම හරිය වීඩියෝ එක අපි KDH එක ගත්තට පස්සේ මුලින්ම අපි එන්ජින් එක ස්ටාර්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ KDH එකේ චුට්ටක් වැඩ ටික බලමු. ඔන්න බලාගන්න මං ඔයාලට දැන් කැමරාව වෙනස් කරලා හරවලා පෙන්නනවා. ඔන්න බලාගන්න KDH එක කොහොමද ලස්සන ඕන නම් මොඩිෆයි කරන්න පුළුවන්. ඔයාලට ඕන නම් අපි මොඩිෆයි වීඩියෝ එකකුත් එවන්නම්. යටින් කමෙන්ට් එකක් දාන්න. ඔයාලට මොනවද ඕනේ ඊට පස්සේ කමෙන්ට්ස් ඔයාලට මොඩිෆයි කරන්න ඕනද මේ බස් යුනිට් එකට ඩ්‍රයිවිං ශ්‍රී ලංකා එකේ ඕන දෙයක් අපි ගේන්න ලෑස්ති. ඔයාලා අපිට කමෙන්ට් එකක් දාන්න. මේක ලයික් කරලා ෂෙයා කරලා අනිත් යාළුවන්ටත් දැනගන්න ඉඩ තියන්න. ඔන්න දැන් අපි යාළුවනේ ගාලු කොටුවට යන ගමන් ඉන්නේ. කොහොමද අපි මං දැක්ක නේද LED දානවා. ඔන්න බලාගන්න යාළුවනේ. අපි දැන් ඔන්න ගාලු කොටුව කියලා බෝඩ් එකකුත් ගහලා තියෙනවා. හරි හරි මේ මේ පොඩි ප්‍රශ්නයකට තියෙන්නේ මේ මේක මේ ගාලු කොටුවට යනවා තමයි. ඒ වුණාට මේක ගියර් නටනකොට ගියර් 10ක් 15ක් නෙවෙයි 100ක් ඔව් ගියර් අනන්ත ගානක් තියෙනවා යාළුවනේ. ගේම් වල හැටි ගණන් ගන්න එපා. ඔය ලංකා ගේම් හැදුවොත් ඔහොමමයි. ඔන්න දැන් යාළුවනේ අපි අර කොළ පාට වටේ මේ සිලෙක්ට් කරලා තියෙන තැනට තමයි යන්න ඕනේ. ඔන්න දැකලා දොරවල් අරගෙන නවත්තන්නත් කලින් දොර අරිනවා. බලන්නකෝ යාළුවනේ මේ මිනිස්සුන්ගේ හැටි. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් තව දවසක හමු වෙමු. එහෙනම් ඔයාලට සුබ දවසක්. All the best, good luck..